स्नायु रोगींट एल्वतुर एन्नत कोटि दाह हतरकट कोटि दाह हतरक वियदम करला एल्वतुर एन्नत गिनल एल्वतुर एन्नत कोटि दाह हतरक वियदम करला गिनल्ला पिलिकाहा स्नायु रोगींट पिलिकाहा स्नायु रोगींट एल्वतुर एन्नत कोटि दाह हतरक रारा बलहम किया पल्लकु श्रद्धावंत पिंगुतुनि मेक होंद ने नीद उपासक महत्तया अरे अम्मट इति मं कियन्ने मेवा दकिनकोट मे पर हेत्त मुंगे वलवल मुंगे हदपु देमव्पियन्नत एक्कम हेनगहन्ड रनिल्ट राजपक्षट दिनेश गुणवर्धनट केहेडिय रंबुक्वेल्लट मुंट हेनगहन्ड मुं पान पिटिंग यको वलवन्न ओन्न नैद्द मेवा जातिक अपराध नेवेद मेवा देख देखा टोपी कियन्ने मट कटवहगेन इन्नद मेवा देख देखा सिल रखिन्नद मेवा असा असा सिल रखिन्नद टोपी मट कियन्ने मुंगे अम्मट बन्नम वरद मम वरदीद मम्मगे पावले आय वेनुवेन मगे अप्पच्ची वेनुवेन मेतन फैमिलीला सिटिन ओब सियलो देनाटम स्तुति करन्नाय अविल्ला इन्ने मगे तने गेदरिन टेक ओपयक बीपु नथि कैम वेलक खापु नथि පුද්ගලයෙක් මේ මහනුවර දිස්ත්‍රික්කයේම නැතුව ඇති. එනිසා තාවකාලිකව අපච්චි මේ දේශපාලනයෙන් අද සමු ගන්න මොහොතේ මම හිතන්නේ අද ගෙදර ගිනිබත්ලා තියෙන අවුරුද්ද එකට කලින් ඒ නිවස හදන්න අපච්චි තාවකාලිකව සමු ගන්න දේශපාලනයෙන් මොකද මේ නිවසට අක්කාලා හදලා නැවත මේ සිටින සියලු දෙනාටම ආරාධනා කරන අපිත් එක්ක ඇවිල්ලා තේ කෝපයක් බීලා කලින් වගේම කෑම වේලක් කාලා කතා බහ කරලා යන්න කියලා දේශපාලනයේ ඡන්දය ඉල්ලනවා කියන්නේ කොටසක් පමණයි. නමුත් දේශපාලන කියන්නේ සමාජ සේවයක්. ඒ සමාජ සේවය පාර්ලිමේන්තුවේ හිටියත්, පළාත් සභාවක හිටියත්, නැත්නම් ප්‍රාදේශ සභාවක හිටියත් නැත්නම් ඒ දේ කරන්න පුළුවන් දිගටම. එනිසා අපි ඕගලන්ගේ තියෙන සම්බන්ධය කිසි දවසක පළදු වෙන්නේ නැහැ. අපච්චි කියෝ වගේ මම හිතන්නේ ගෙදර අපිට දාන සැර ටිකවත් අපච්චි මේ මහනුවර දිස්ත්‍රික්කයේ එක එක්කෙනෙකුටවත් දාන්නේ නැහැ. මම දැකලා නැහැ කිසි දවසක තරහ යනවා. එනිසා අපච්චි වෙනුවෙන්වත් පෞලේ සියලු දෙනා වෙනුවෙන් නැවත මෙතන සිටින සියලු දෙනාට මම ස්තුතිවන්ත වෙනවා මගේ අපච්චිගේ දේශපාලනයේ අවුරුදු 32ක් ශක්තිමත් කරපු ඔබ සැම නැතුව මං හිතන්නේ අපච්චි දේශපාලනයේ අවුරුදු 32ේ අපි දිනපු අවස්ථාවල් තිබ්බා විපක්ෂයේ හිටපු අවස්ථාවල් තිබ්බා බන්ධනාගාර ගත වුණා දෙපාරක් ඒ හැම වතාවෙම ගෙදර අය වගේම हेलो कांदुलेन हिटिए मैं महानवर डिस्ट्रिक्ट के ओबसियर देरा मुंगे अम्मा टा भाई ने क्या वैरा दी थे मुंटा वेता की ने क्या वैरा दी थे मुंटा हिने कहानो आने थे माँग गाला का मुंबे अम्मा टा बैन निने कासबु मुंबे अम्मा टा बैन निने मेरा टे यहीं से कमीने सुनता वादे देना नारु में हैत्ते ने बैन नी टोपी नीवटे उनाट टोपी राजपाक्षला प्रेमदासला रैक्कट विक्रम सिंहला रैक्कट मटो एक एक क्वाट लकुने मटे एक एक क्वाट लकुने මඤ්ඤකෝ හදවතීම මට දුක වේදනාව දැනෙනවා මේ එකක්ද හතර වටේම අස්සක් මුල්ලක් නැහැ රහින්සක දරුව කුඩු ගහනවා අපේ කෙල්ලෝ ගණිකාව වෙලා උන්ට උන්ගේ දරුවන්ට රජසැප අපේ දරුවන්ට බලු දුක අපා දුක මම කෑ ගහන එක වැරදිද මේ රටේ නායකයෙක්වත් දේශපාලන කල්ලියේ සිටිය කෙනෙක්වත් කතා නොකර මේ මහනුවර දිස්ත්‍රික්කයේ ජනතාව අපිට කතා කරලා අපච්චි ගෙදර නැති වෙලාවේ අම්මගේ අපේ සුව දුක් විමසලා හැම උසාවි දිනයකටම ආපු කට්ටිය හිටියා මෙතන නුවරින් බස් එක අරන් යන්නේ අපි එන්න කියලා නෙමෙයි අපි ඕන්ට පහසුකම් සලසලා නෙමෙයි යන්න ओम स्वकैमेत्ते उसावी ऐविल्ला उसावी ने हेमवताव मगे हापे तीन्दगन ए तीन द्वाहला माते केली एट बहला माटा वाडा हैंडू कांदुलें हिटपु मे महानोर दिस्त्रिक्के जानतावट मामा हादवदीम सोतिवांदरना एदे किसी दवस कामतक वेन्ने देशपालने करा नोकरा निमे मे आपे पावले इन्न उदविय ए ओब सीरु दिनाटम मगितने आपिट वाडा अत्रम अप्पा चित्ते कतमय सांभांदे तिब्बे ඒ ඔබ සියලු දෙනාටම අපච්චි වෙනුවෙන් මම දන්නවා අපච්චිට ඒ අපච්චි කියෝ වගේ වචනෙන් ස්තුති කරාට ඒ මදි
හැමදාමත් මේ දුරකථනය මං හිතන්නේ අපි කියන්නේ අපි වීලු කරන්නේ තැපල් කන්තෝරු වගේ කියලා. හදිස්සියකට ගෙදර කෙනෙකුට කෝල් එකක් ගන්න බෑ. ඒක හැමදාම වදිනවා වදිනකොට ආන්සර් කරනවා මං හිතන්නේ ෆෝන් එක තමන්ම තමන්ගේ ෆෝන් එක නම්බර් එක වෙනස් කර නොකරපු මේ අවුරුදු 32ට එකම ඉන්න මං හිතන්නේ ලංකාවට මෙන්න එකම ඇමතිවරයා මේ. ඉතින් ඒ දුරකථනය හැමදාමත් වැඩ කරා යම් අවස්ථාවක අපෙන් ඔබට යම් දෙයක් වෙන්න තියෙනවා නම් මින් ඉදිරියට ඒ දේ පැකිලීමකින් තොරව අපේ පවුලේ සියලු දෙනා කැප වෙනවා මේ අවුරුදු 30ට මේ මහනුවර දිස්ත්‍රික්කයේ ජනතාව මගේ අප්පච්චි වෙනුවෙන් අපේ පවුලේ අය වෙනුවෙන් අපිත් එක්ක ලෙන්ගතුව ඉඳලා දේශපාලනය පැත්තක තියලා ලෙන්ගතුව ඉඳලා අපිත් එක්ක එකට කාලා බීලා හිටපු මේ උදවියට හැමදාමත් ඒ දුරකථනය කිසි දවසක විසන්දි නොවි හැමදාමත් ඔබලාට ඕන අවස්ථාවකදී කතා කිරීමට අයිතිය තියෙනවා කතා කරන්න මේ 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 වට තොපිට හෙන ගහනවා රණීල් වික්‍රමසිංහ බලට ලැජ්ජ නැද්ද දේශපාලනය කරන්න වෙනේ උන්නම් වෙන රටක නම් බෙල්ල වැලදා ගන්න කෙහෙලිය බොට කියන්නේ නීතිඥව අල්ලල්ල කෝටි ගණන් දීලා අප ගන්නව නෙමෙයි තොපි පන පිටින් බලලන්න ඕන පන පිටි තොපිට හන්දි වල දින ගල් ගහලා මරන්න ඕන තොපි හදපු වඩපු දෙමව්පියන්ටත් මම අම්මට කියන්නේ වෙන මොකක් කියන්නේ හෙන ගහනවා ඒ නිසා රටේ මිනිසුන්ට කියනවා මේ හොරු ගැන හිතන් දෙපා තව තවත් මුන්ට කඩේ යන හරක්ට කියන්නේ තව තව මුං වෙනුවෙන් මේ සිවුරු දාගෙන සිවුරු නැතුව මට බැන බැන හරක් කඩේ යන හරක්ට කියන්නේ යකෝ මේ කතා කරන්නේ මට දරුවෝ නෑ මට ගෑනු නෑ මගේ කවුරුත් වෙනුවෙන් නෙමෙයි මේ කතා කරන්නේ හිරයන් තොපි වෙනුවෙන් රටේ දරුවෝ වෙනුවෙන් කුණු හරපෙන් බයින්නේ මේ තොපේ දරුවන්ට වසකවන වසපවන වස එන්නත් විදින වතුර විදින කාලකන්ින්ට මිසක් මේ නිකන් ඉන්න බැරි කමට නෙමෙයි මේක සුද්ධ වෙන්න ඕන මේ රට සුද්ධ වෙනකන් මගේ හඬ මෙහෙම තමයි මට නිවටෙක් වෙලා සිවුරක් දාගත්ත එක ඇත්ත හැබැයි මේ වගේ කාලකන් ඉදිරියේදී නිවටෙක් වෙන්නේ නැහැ කවදාවත් අන්න ඒක හොඳට මතක තියාගන්න උඹලට වේදනාවක් නැති වුණාට මට වේදනාවක් තියෙනවා උඹලට ඕන නම් ඔය YouTube දදා හිඟා කණ්ඩිපා වීඩියෝ දදා මට නිකන් බ්ලොරි ටෝක් දෙදි හරිද ඊට වඩා පලයලන්න මහානායක හාමුදුරු හම්බෙත් ඊලා කියපල්ලා රාජාංගනේ ගෙදර යවපල්ලා ඉතින් ඔබලා නිින්දෙයිනේ උසාවියට පලයල්ලා නඩු දාපල්ලා දැන් එකපාරක් අව මාසෙකමාරක් හිටියනේ ඊට පස්සේ ඔබලා හොඳට සතුටින් හිටපල්ලා ඔබලට එහෙන ජොලි මොකද රාජාංගනේ තමයි සාසුන කන්නේ සාසනේ කාද මෙච්චර කාලයක් මේ සාසනේ කාදින් රාජාංගනේ අනිත් එවුන් ඔක්කොම මේ සාසන රැකලා රහතන් වහන්සේ ඉරිදීෙන් වඩිනවා අහිංසක මිනිසුන්ගේ දුක ගැන කතා කරන රාජාංගරි හාමුදුරු තමයි බලට තියෙන වදේ. බලත් එක්ක ඉන්න හොර 70ට වදයක් බලට හොර 70 බලට වදයක් මේ හදවතින්ම කතා කරන්නේ. The news reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය